අයිබුවන් රූපවාහිනී ප්‍රවෘත්ති මම සුනේත්‍රා කුමාරි මම දක්ෂිත රාජසූරිය ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා ජපාන සියුතින නිලචාරිකාව අවසන් කරමින් තිවයිනට පැමිණේ දෙරට අතර 60 වසරක රාජතාන්ත්‍රික මිතුදම තවදුරටත් ශක්තිමත් වීමට චාරිකාව ඉවහල් වූ බව විදේශ අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා පවසයි දෙරටේ නායක හමුව ටෝකියෝ අගනුවර අගමැති කාර්යාලයේදී සිදු විය ශ්‍රී ලංකාවට සංවර්ධන ආධාර ලෙස ජපාන යෙන් කෝටි 4480ක මුදලක් ලබා දීමට අගමැති ෂින්සෝ අබේ මහතා ප්‍රතිඥා දුන්නේය දෙරට අතර සමුද්‍රීය සහයෝගිතාව පුළුල් කර ගැනීමට අදාළ ඒකාබද්ධ ප්‍රකාශයක්ද නිකුත් කෙරිණ ශ්‍රී ලංකාව සමග සමීප සබඳතා තවදුරටත් වර්ධනය කර ගැනීමට තමන් කැප වී සිටින බව ජපානයේ අකිහිතු අධිරාජයා පැවසීය හමුව ටෝකියෝ හි ඉම්පීරියල් මාලිගාවේදී සිදු විය ගැටුම් අවසන් වූ තැන් සිට ශ්‍රී ලංකාව අත් කරගත් සංවර්ධනය බටහිර ජාතීන් අවතක්සේරුවට ලක්කොට ඇතැයි ජපාන නියෝජාග්‍රාමාත්‍ය තාරු අසෝ මහතා ජනාධිපතිතුමා හමුවේ ප්‍රකාශ කළේය ජනාධිපතිතුමා ජපාන විදේශ අමාත්‍ය ෆුමියෝ කිෂිදා ආරක්ෂක අමාත්‍ය ඉන්සුනෝරි ඔනදා යන මහතුන් සමගද සාකච්ඡා පැවැත්විය ශ්‍රී ලංකාවට පැමිණ රටේ වත්මන් තත්ත්වය දැකගන්නයි ජපාන විශේෂ නියෝජිත යසුසි අකාශ මහතා අන්තර්ජාතික ප්‍රජාවට ඇරයුම් කළේය අකාශ මහතා දශකයකට අධික කාලයක් ශ්‍රී ලංකාව වෙනුවෙන් ඉටු කළ මෙහෙවර බිහිවී නගය කරන බව ජනාධිපතිතුමා පැවසීය. අකාශ මහතා පැහැදිලිව ප්‍රකාශ කළා. සමහර රටවල් ශ්‍රී ලංකාවට විරුද්ධව ගෙන යන වැඩපිළිවෙළ සම්පූර්ණයෙන් අසාධාරණයි. ඒ අය පිළිගන්න ඕනේ ලංකාවේ ඇති වෙලා තිබෙන අතිවිශාල ප්‍රගතියේ පහුගිය අවුරුදු තුනමාන ඇතුළත. හැම ක්ෂේත්‍රයෙන් මේ සියල්ලක්ම අමතක කළා. ලංකාවට විරුද්ධව ප්‍රහාරාත්මක වැඩපිළිවෙළක් ඉදිරියට ගෙන යාම කිසිසේත් අනුමත කරන්න බෑ කියන මතය ඉතාමත් පැහැදිලිව අකාශී තනාපතිතුමා ප්‍රකාශ කළා. චාරිකාවේදී දෙරට අතර ව්‍යාපාරික අවස්ථා පුළුල් කර ගැනීමටද ඉදිරි ප්‍රස්ථා සැලසින කලාපයේ ව්‍යාපාරික කේන්ද්‍රස්ථානයක් ලෙස ශ්‍රී ලංකාවේ ආයෝජනයට ජපාන ව්‍යාපාරිකයෝ ඉදිරිපත් වූහ. ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා දෙරට අතර මිත්‍රත්වයේ සංකේතවත් කරමින් ජපාන රජයට අලි පැටවුන් දෙදෙනෙකු නිල වශයෙන් පාර දුන්නේය. බත්තල රාජපක්ෂ අන්තර්ජාතික ගුවන්තොටුපළ ලබන සඳුදා විවෘත කෙරේ. මෙය දේශීය ඉංජිනේරුවන්ගේ සැලසුමකට අනුව නිර්මාණය කෙරෙන ව්‍යාපෘතිය භාරව සිටි ඉංජිනේරුවන් දෙදෙනෙකු සමග මේ වාර්තාව ගෙනෙන්නේ ජාතික රූපවාහිනියේ කසුන් සපුමල් දිසානායක. පුදුම ගමනක් මේක. මොකද මේක මේ වගේ කැලෑවකට මේ වගේ සත්තු ඉන්න තැනකට අපි කිසිම අපිට අවි ආයුධයක් මුකුත් නැතුව මේක ඇත්තකුත් අරගෙන හරි අපි දැන් හිතුවේ ඉක්මනින්ම එතෙන් දෙන්න පුළුවන් කියලා. නමුත් අපිට භාගයක් දුර යනකොට තමයි තේරෙන්නේ මේක කොච්චර කටුකද කියලා. හරි ඒ අපි එන්න සුළු මොහොත ගන්නේ සමහරලාට පාර හරහා අලි ගිහින් තියෙනවා. ඒ අලි ගිය සලකුණ අපිට පේන්න තියෙනවා. ඒත් ඒ ධෛර්යය අරන් හරි ආසාවෙන් ආ මේක ඉන්නේ. අපි දැන් බලුව අපේ දිගටම මේ අපේ ඇඳුම් ටිකක් හරි මහල තියාගන්න තැනක් ඕනේ. ඉතින් අපිට ඇස්සේ සුදුසු ස්ථානයක් බලලා අපිට කල්පනා වුණා මෙතන ගහක් තියෙනවා ගහ උඩ ගයක් හදමු කියලා. මේ තැන ඉඳගෙන තමයි වුන් මේ සියලු දවැන්ත ඉංජිනේරුමය කාර්යයන් සැලසුම් කළේ. මගේ මතකයේ මම හිතන්නේ මට අවුරුදු 4 මාරක ඈතට යනවා. උදේ කාලෙක බ්‍රහස්පතින්දා දවසක මගේ හිතේ තුමාගේ වෙලාව බලාගෙන ඇවිල්ලා කිරි මුට්ටියක් උතුරලා ඇත්තටම ප්‍රාර්ථනා කරා මේක අනිවාර්යෙන් කරෙන්න ඕනේ. මේක ජාතික අවස්ථාවක්. මේක කරන්න කිසි කෙනෙකුට කරදරයක් වෙන්න බෑ. මේක ඉක්මනින් කරන්න ඕනේ කියලා හිතාගෙන තමයි වැඩේ මුලින්ම පටන් ගත්තේ. ඒ ගුවන්පතේ සීමාව ලකුණු කර ගැනීම තමයි මුල්ම කටයුත්තේ. කණ්ඩායම් දෙකක් විතර ඉවරලා දෙපැත්තට දවසට මීටර 200 300 කට දෙනා පිටිල කරන්න හම්බුනේ දවසකට. තනි කෙනෙකුට යන්න බුණා මේ කැලි මැද අඩිපාරක් ගහගත්තා. ඒක නේද පළවෙනි දවසේ කෝණිය ගහලා වෙලා කෝණිය දිගේ අවිදන් යනකොට දෙවෙනි දවසේ උදේ යනකොට ඒ කෝණිය ටික නැහැ. මොකද අලි ගරවලා ඒවා විසි කරලා. රටට විය යුතු රටට ජාතික අවස්ථාවක් විදිහට අපි ඇත්තටම අපි ඒක ඒ ජාතික අවස්ථාවේ අපේ කරපිට තමයි තිබුණේ. වකුගඩු රෝගයේ පාලනය සඳහා නිර්දේශ ඉදිරිපත් කෙරේ. සෞඛ්‍ය ලේකම් වරයාගේ අධීක්ෂණයෙන් යුත් කමිටුවක් වාර්තාව සකස් කළේය. රජරට ප්‍රමුඛ ප්‍රදේශ කිහිපයක ශීක්‍රින් පැතිර යන රෝගයට හේතු සෙවීම අරමුණයි. වකුගඩු රෝගයේ වැළඳුණු පවුල් රසක්ම දැඩි පීඩාවට පත්ව සිටිති. මේ ගැන අවධානය යොමු කළ පාර්ලිමේන්තු උපදේශක කාරක සභාව කෘෂිකර්ම අමාත්‍යාංශයේ මූලිකත්වයෙන් විද්වත් කමිටු වාර්තාවක් සකසන ලෙස නියම කළේය.
අමාත්‍යාංශයේ අතිරේක ලේකම්වරයෙකුගේ සභාපතිත්වයෙන් කමිටුවේ සමාජික ගන්න දස දෙනකේ 90 දශකයේ මුල් භාගයේදී වකුගඩු රෝගියව වැඩි හිටියන් අතර බහුලව පැතිර යමින් තිබෙන වර්තමානයේ අඩු බයස් වලයිද රෝගියට ගොදුරු වී සිටිති. වියලි කලාපයෙන් මෙන්ම වෙනත් ප්‍රදේශවලින්ද රෝගීන් වාර්තා වී තිබේ. කෘෂි රසායනික ද්‍රව්‍ය මීට හේතු වන බවට විවිධ මත පළ විය. කමිටු වාර්තාව සැකසීමේදී ඒ ගැන විශේෂ අවධානය යොමු කර ඇත. වාර්තාවෙන් රෝගිය පාලනයට ගත හැකි ක්‍රියාමාර්ග වැසක් යෝජනා කෙරේ. රසායනික පොහොර හා පලිබෝධනාශක භාවිතය අවම කිරීම, ඒවා අන්තර්ජාතික ප්‍රමිතියට අනුකූලව නිෂ්පාදනය, වල්නාශක සඳහා විකල්ප ක්‍රම හඳුන්වා දීම ආදිය ඉන් කිහිපයකි. පලිබෝධනාශක අවිධිමත් ලෙස යොදා ගැනීමට එරෙහිව නව නීති සම්පාදනය සහ රෝගිය පැතිර ඇති ප්‍රදේශවල රසායන භාවිතය අත්හිටුවීම තවත් යෝජනාවකි. ප්‍රජාව දැනුවත් කිරීම, පාසල් විශේෂ නිර්දේශයට කෘෂි රසායන භාවිතය ගැන ඇතුළත් කිරීම, ආනයනික පලිබෝධනාශකවල ආරක්ෂණ සෙස් පද්දක් පැනවීම ඇතුළු යෝජනා කඩිනමින් ක්‍රියාත්මක කිරීමේ අවශ්‍යතාව වාර්තාවෙන් පෙන්වා දී තිබේ. ශ්‍රී ලංකාවෙන් හමු වූ උල්කාපාත කොටස් පාෂාණ තුළ වෙනත් ග්‍රහලෝකයකින් පැමිණි ජීව විද්‍යාත්මක ව්‍යුහ පවතින බව බ්‍රිතාන්‍ය කාඩිෆ් සරසවියේ විද්‍යාඥයෝ පවසති. ඔවුන් කළ පර්යේෂණයේ තොරතුරු සුප්‍රකට සයින්ස් සංග්‍රහයේ දක්වා තිබේ. ඉකුත් වසරේ පොළොන්නරුව වරළගංවිල ප්‍රදේශයේ උල්කාපාත කොටස් පතිත විය. එහි තිබූ ඇල්ගී වලට සමාන පොසිල මිහිතලයට අයත් නොවන බව සයින්ස් සංග්‍රහයේ දැක්වේ. මෙරට විශේෂඥයෝද මේ සම්බන්ධව පර්යේෂණ කළහ. මූලික පරීක්ෂණවලදී උල්කාපාත කොටස් වල දයටම හමු විය. පසුව කාඩිෆ් සරසවි විද්‍යාඥයෝ මේ ගැන තවදුරටත් පර්යේෂණ පවත්වා එහි තිබී ඇල්ගී වලට සමාන පොසිල සොයාගත්හ. මිහිතලයේ මත ජීවයක් ඇතිවීමට හේතුව පිටිසක් වලින් වැටෙන උල්කාපාතයක් බව මින් තහවුරු වන බව විද්‍යාඥයෝ පවසති. රූපහණී ප්‍රේක්ෂකයන්ගේ ආදරණීය මිතුරිය චන්තුනි දැන් ඔබ ඇමතීමට නියමිතයි. ශ්‍රී ලංකා රූපහණී සංස්ථාව ලක්ෂ සංඛ්‍යාත ප්‍රේක්ෂකයන් වෙනුවෙන් ඉදිරිපත් කළ සුජාත දියණි ටෙලිනාට්‍ය මාලාවේ චංගුගමිගේ චරිත නිරූපණය කළේ කොරියාවේ ලී යොන් ඒ රංගවේදිනිය. ඔව් මේ නාට්‍ය පෙළ ලංකාවේ අතිශය ජනප්‍රියත්වයට පත්වීම පිළිබඳව ඇය අප වෙතට සුබ පැතුම් පණිවිඩයයි මේ. ආයුබෝවන්, මගේ නම ඊයෝගේ, බොහොම ස්තුතියි. ශ්‍රීලංකාවේ서 정말 많은 사랑을 받고 있다고 들었어요. 그 중에 하나가 이 장금이라는 인물이 어려운 역경을 딛고 성공하는 많은 사람에게 희망을 주는 그런 역할이거든요. 저 또한 장금이라는 역할을 맡으면서 개인적으로도 많이 배우고 성숙하고 그런 시간이 되었어요. 그리고 가장 어려웠던 촬영 중에 어려웠던 점은 뭐 보셔서 잘 아시겠지만 날씨가 가장 어려웠고요. 또 많이 춥고 그리고 배고프고 힘들고 그래서 대사가 많고 그런 점들이 저한테 가장 어려웠어요. 대장금을 스리랑크 언어로 수자타 디안이라고 들었어요. 대장금을 정말 이렇게 많이 사랑해 주셔서 생각지도 못하는 제가 이렇게 많은 사랑을 받고 있어서 너무 기쁘고요. 그리고 대장금을 통해서 스리랑카와 우리 한국이 여러 가지로 더 긴밀하고 가까워지고 그런 친숙한 관계가 되었으면 참 좋겠습니다. 우리나라 대장국뿐만이 아니라 우리나라 문화, 그 밖에 다른 드라마, 영화 모든 것을 많이 사랑해 주시길 바라겠습니다. 다시 한번 사랑해 주셔서 진심으로 감사드립니다. සුජාත දියණි නාට්‍ය පෙළ ළඟදීම රාත්‍රි වේලාවක නැවත විකාශය කිරීමට ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාව තීරණය කර තිබෙනවා. ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමා චීනයේ නව ජනාධිපතිවරයාට සුබ පැතුම් පිරිනමයි. ෂී ජින්පින් මහතා එරට නව ජනාධිපති ලෙස ඉකුත් බ්‍රහස්පතින්දා නිල වශයෙන් පත් කෙරෙන. චීන ශ්‍රී ලංකා දිගුකාලීන මිතුදම නව ජනාධිපතිවරයාගේ දුරකාලයේදී තවදුරටත් ශක්තිමත් වනු ඇතැයි ජනාධිපතිතුමාගේ සුබ පැතුම් පණිවිඩයේ දැක්වේ. කලාපීය සහ ජාතික දේශපාලන ශිෂ්ටයේ පුළුල් හා විශිෂ්ට පළපුරුද්දක් ජින්පින් මහතා සතුය. එය චීන ආර්ථිකය නැංවීමට නායකත්වය දීමේදී මනා රුකුලක් වනු ඇති බවට ජනාධිපතිතුමා විශ්වාසය පළ කරයි. ශ්‍රී ලංකා රජය චීන නව නායකයා සමග සමීප සහයෝගයෙන් ක්‍රියා කිරීමට අපේක්ෂා කරන බවද ජනාධිපතිතුමා සිය පණිවිඩයේ සඳහන් කළේය.
ඇතැම් රාජ්‍ය නොවන සංවිධාන ශ්‍රී ලංකාවට එරෙහිව ගෙන යන අසත්‍ය ප්‍රචාරවලට නිවැරදි පිළිතුරු දීමට තමාට හැකි වූ බව අමාත්‍ය මහින්ද සමරසිංහ මහතා පවසයි. ජාතික රූපවාහිනියට විශේෂ ප්‍රකාශයක් කරමින් අමාත්‍යවරයා මේ බව කියා සිටියේය. අමාත්‍ය මහින්ද සමරසිංහ මහතා ශ්‍රී ලංකාව මානව හිමිකම් තහවුරු කිරීම සඳහා ගෙන ඇති ක්‍රියාමාර්ග කමිටු සමාජිකයන් හමුවේ පැහැදිලි කළේය. එම විධිමත් ක්‍රියාමාර්ග සම්බන්ධයෙන් රටවල් බහුතරයක් ප්‍රශංසාව පළ කළේය. මානව හිමිකම් කවුන්සිලයේ සමග සහයෝගයෙන් වැඩ කිරීම සම්බන්ධයෙන් අපි කැමති ශ්‍රී ලංකා රජයට ස්තුති කරන්න. මානව හිමිකම් සුරැකීම සම්බන්ධයෙන් ශ්‍රී ලංකා රජයේ කැපවීම ඉන් පැහැදිලි වෙනවා. ශ්‍රී ලංකාව ජාතික හා ජාත්‍යන්තර ජයග්‍රහණ රැසක් ලබා ගැනීමත් අපට සතුටක්. ත්‍රස්තවාදී පරාජය කිරීමෙන් පසු මානව හිමිකම් සුරැකීම සඳහා ශ්‍රී ලංකා රජයේ මුහුණ දෙන අභියෝග අපි තේරුම් ගත යුතුයි. එම අභියෝග හමුවේ ශ්‍රී ලංකාව ලබාගත් ජයග්‍රහණ අගය කිරීම අපේ යුතුකමක්. පිලිපීනය ශ්‍රී ලංකාවට සහාය පළ කරනවා. මානව හිමිකම් සම්බන්ධයෙන් ශ්‍රී ලංකා රජයේ දැවැන්ත ප්‍රයත්න අපි අගය කළ යුතුයි. මානව හිමිකම් සැසිවාරයට පැමිණීම පවා ශ්‍රී ලංකා රජයේ මානව හිමිකම් සුරැකීම සඳහා ඇති විවෘත බව හා සූදානම පිළිබිඹු කරන්න. මෙවර සමුළුවට සහභාගී වීමෙන් ශ්‍රී ලංකා රජය කළ කැපවීම අපි සුභවාදී වාගේ කරනවා. මානව හිමිකම් සුරැකීම සම්බන්ධයෙන් ශ්‍රී ලංකාවේ ඇති කැපවීම පිළිබඳ අපට පූර්ණ විශ්වාසයක් මානව හිමිකම් සම්බන්ධයෙන් රජයේ අවංක හා විවෘත කැපවීම පිළිබඳව ශ්‍රී ලංකාවට අපගේ ප්‍රසාදය හිමි වෙනවා. ශ්‍රී ලංකාව මානව හිමිකම් තත්ත්වය සම්බන්ධයෙන් කඩිනම් හා සීඝ්‍ර දියුණුවක් කෙටි කාලයකින් ලබා ගත්තා. අන්තර්ජාතික ප්‍රජාව සමග සහයෝගයෙන් වැඩ කිරීම පිළිබඳවද ඔවුන්ගේ හැකියාව අගය කළ යුතුයි. ශ්‍රී ලංකාවේ මානව හිමිකම් සම්බන්ධ කරුණු සුරකීමේ රජයේ කැමැත්ත මෙමකින් පැහැදිලි වෙනවා. අපි එය ඉතා ඉහළින් අගය කරනවා. චීනය ශ්‍රී ලංකාවේ මානව හිමිකම් සුරැකීම හා සමාජ ආර්ථික දියුණුව අගය කරනවා. අන්තර්ජාතික ප්‍රජාවකින් අප ඉල්ලා සිටින්නේ ශ්‍රී ලංකාවේ ස්වෛරීභාවයට ගරු කරන්න කියලා. මෙවර සැසිවාරයේදී ශ්‍රී ලංකාව අපගේ තීරපත් කිරීම සඳහා අන්තර්ජාතික රාජ්‍ය නොවන ආයතන වැසක් දැඩි ප්‍රයත්නයක නිරත විය. ඒ සම්බන්ධයෙන් අදහස් පළ කළ අමාත්‍ය මහින්ද සමරසිංහ මහතා. ඊයේ අපිට හොඳ දවසක් වුණා. මොකද අපේ විශ්වකාලීන සමාලෝචන වාර්තාව ඒකමතිකව 22 සැසිවාරයේ සම්මත වුණා. කතා කරපු රටවල් අතරින් මං හිතන්නේ පැහැදිලිවම රටවල් දෙකක් ඇර අනිත් හැම රටක්ම පිළිගත්තා අපි විශාල ප්‍රගතියක් ලබාගෙන තියෙනවා කියලා. රජය නොවන සංවිධාන කීපයක් සැලසුම් සහගතව සංවිධානාත්මකව එතනට පැමිණිලා ශ්‍රමා සංවිධානය, හියුමන් රයිට්ස් වොච් වගේ ඒ සංවිධාන එතනට පැමිණිලා අපිට මඩගැහිමක් කරන්න තැත් කරත් මම අවස්ථාව අරගෙන ඒ අයට පැහැදිලිවම කිව්වා යමක් කියනවන ලංකාව පිළිබඳ මධ්‍යස්ථව ප්‍රකාශයක් කරන්න කියලා. විශේෂයෙන්ම LTT සංවිධානය ගැන කිසිම දෙයක් කියන්න නැතුව LTT සංවිධානය කරපු විනාශය, කරපු ඝාතන පිළිබඳ කිසිම ප්‍රකාශයක් කරන්න නැතුව අසත්‍ය ප්‍රකාශ ශ්‍රී ලංකාව පිළිබඳ, අපේ යුද හමුදාව පිළිබඳ කිරීම සම්පූර්ණයෙන්ම අසාධාරණයි. විශේෂයෙන්ම උදාහරණ කීපයක් මම ඉදිරිපත් කළා. මම ඉඳන් කිව්වා ඇයි ඒවා ගැන කතා කරන්නේ නැත්තේ කියලා. ජනකොටස් අතර සහජීවනය දින දැමීමට කිසිදු බාහිර බලවේගයකට ඉඩ නොතන බවට මන්නාරම දෙමළ ජනතාව ප්‍රතිඥා දෙති. ඔහු ඇමරිකාව ශ්‍රී ලංකාවට එරෙහිව ඉදිරිපත් කොට ඇති යෝජනාව තරය හෙලා දකිති. එනිමිතෙන් මන්නාරම නගරයේදී අද විරෝධතාවක්ද පැවැත්වෙන. 30 වසරක් පුරා පැවති ත්‍රස්තවාදී තර්ජන අවසන් කර සාමය උදා කළේ වත්මන් ජනාධිපතිතුමා ප්‍රමුඛ රජපව උද්ඝෝෂකයෝ පැවසූහ. උදා වූ සාමය විනාශ කිරීමට කිසිවෙකුටත් ඉඩ තිය නොහැක. ත්‍රස්තවාදී ග්‍රහණය පසු ජනතාව බේරා ගැනීමේදී කිසිදු යුද අපරාධයක් සිදු නොවූ බව මේ ජනතාව අවධාරණය කරති. මේ නිසා රජයට එරෙහිව ගෙන එන යෝජනාවට විරෝධය පළ කළ බව ඔහු කියා සිටිති. උද්ඝෝෂකයෝ මන්නාරම දිසාපති ස්ටැන්ලි දෙමෙල් මහතාට සංදේශයක්ද බාර දුන්නේය. ශ්‍රී ලංකාවට එරෙහි ඇමරිකාවේ යෝජනාවට විරෝධය පළ කරමින් එහි අත්සන් තබා තිබේ. එය ජිනීවා මානව හිමිකම් කවුන්සිලයට බාර දෙන ලෙස ඔහු දිසාපතිවරයාගෙන් ඉල්ලා සිටියහ. ගල්කමුව කියන්නේ වයඹ පළාතේ පිහිටි තරමක් දුෂ්කර ප්‍රදේශයක්. ජනතාවගෙන් බහුතරයකගේ ජීවනෝපාය කෘෂිකර්මාන්තය. ගල්ගමුව නගරයේ අද ජනහමුවකට සහභාගී වූ විපක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා පාක්ෂිකයන්ගෙන් විශේෂ ඉල්ලීමක් කළා. තමන්ගේ ගමේ එක්සත් ජාතික පක්ෂයයි වැඩ කරන්නේ නැත්නම් කරුණාකරලා මේ නම්බරයට SMS එවන්න. 0.77 4.86 4.99 0.77 4.86 4.99
නැත්තම් kpjayaratna@gmail.com වලට පණ්ඩියක් කියවන්න. කතා කරන්න එපා SMS එකක් කියවන්න. නැත්තම් kpjayaratna@gmail.com වලට පණිවිඩය එවන්න. දැන් පුවත් ගොනුව විශේෂාංකය. නාවික හමුදා අත්අඩංගුවේ පසු වන ඉන්දිය ධීවරයෙන් කඩිනමින් නිදහස් කරන බව රජය පවසයි. මෙරට මුහුදු සීමා උල්ලංඝනය කළ ධීවරයෝ 53 දෙනෙක් පසුගියදා අත්අඩංගුවට ගනු ලැබූහ. ඊයේ නිදහස් කරන 34 දෙනා තමන් භාරයේ සිටින බව ඉන්දියාවේ ශ්‍රී ලංකා මහකොමසාරිස් කාර්යාලය පවසයි. සීගිරියේ සිංහපාදයේ මත අකුරු ලියු පාසල් සිසුන්ට තරයේ අවවාද කර නිදහස් කළ බව පොලිසිය පවසයි. අකුරු දෙකක් තදින් ලියවී තිබේ. දියසවල සෑදී තිබූ තැන්වල සිසු අකුරු ලිවීම නිසා හානිය අවම වී ඇතැයි සීගිරි ව්‍යාපති කළමනාකරු චන්දන වීරසිංහ මහතා ප්‍රකාශ කරයි. පසුගියදා අත්අඩංගුවට ගැනුණු කන්ටේනර් දෙකේ මත්පැන් නිපදවීමට යොදා ගන්නා එතනල් තොගයක් තිබූ බව සුරාබදු කොමසාරිස් දෙපාර්තමේන්තුව පවසයි. වටිනාකම රුපියල් 11 කෝටියක් පමණ වේ. කන්ටේනර් දෙක කොළඹ 14 රේගු ගබඩා සංකීර්ණයේදී අද විවෘත කෙරිණ. බස් රථයක් නුවරඑළිය නානුවය ප්‍රදේශයේදී අනතුරට ලක් වී දෙදෙනෙක් මිය යතේ. රථය ඊයේ රාත්‍රී 11:30ට පමණ අඩි 50ක් පමණ ප්‍රපාතයකට පෙරළී ඇත. බරපතල තුවාල ලැබූ රියදුරා සහ කොන්දොස්තරවරයා රෝහල්ගත කිරීමෙන් පසු මිය ගියහ. අනතුරට මුහුණ පා ඇත්තේ ශ්‍රීපාද වන්දනාවේ ගිය නඩයකි. තරුණ සාමපාද යාත්‍රාව කටුගස්තොට නගරෙන් යලි ගමන් අරඹයි. විදේශ රටවල පූජකවරු 250 දෙනෙක් මීට එක්ව සිටිති. කතරගමෙන් පසුගියදා ආරම්භ කරන පාදයාත්‍රාව යාපනයෙන් අවසන් වීමට නියමිතයි. මාතලේ රෝස්වත්ත විරු ගම්මානයේ ඉදිකිරීම ආරම්භේ. දෙවිඩ පවුල් 35ක් සඳහා නිවාස ඉදිකිරීමට නියමිතයි. අද ඊට මුල් ගල තිබෙන නිවාස සංවර්ධන අධිකාරිය මිට ලබා දෙන මුදල රුපියල් 70 ලක්ෂයකි. අමාත්‍ය විමල් වීරවංශ මහතාතුළු පිරිසක් මේ අවස්ථාවට එක් වූහ. සබරගමු විශ්වවිද්‍යාලයේ මහාශිෂ්‍ය සංගමය ඇතුළු සංගම් 4ක් තහනම් කෙරේ. මහාශිෂ්‍ය සංගමයේ නිලධාරීන් හා ශිෂ්‍ය නායකයන් පිරිසක් ඉකුත් 12 වෙනි දින සරසවි භූමිය තුළ නීති විරෝධී රැස්වීමක් පැවැත්වීම හේතුවයි. අනුව සවස 6න් පසු ශිෂ්‍ය සංගමයකට හෝ වෙනත් පුද්ගලයකට හෝ අනවසරයෙන් සරසවි භූමියට ඇතුළු වීම තහනම්ය. එසේ ඇතුළු වී රැස්වීම පවත්වා අනර්ථකාරී ක්‍රියාවලට සිසුන් යොමු කිරීම විනය නීති කඩ කිරීමකි. නවක සිසුන් නවකවදයට ලක් කිරීමේ විරෝධතා මැඩලීම හා ඒ ගැන තොරතුරු පාලනාධිකාරියට දැනුම් දීම වැළැක්වීම ශිෂ්‍ය සංගම්වල අරමුණු වී ඇතැයි අමාත්‍ය එස්.බී. දිසානායක මහතා පවසයි. මේ වෙලාවේ මේ ශිෂ්‍යෝ මේ මහත්තරෙන් පන්තබුණින් මේ උත්සාහ ගන්න එන නව ශිෂ්‍යයන්ට අනිවාර්යයෙන්ම මේ තත්ත්වය යටතේ ඉතාම අමානුෂික නවකවදයකට මුහුණ දෙන්න මේ ශිෂ්‍ය දරුවන් සිද වෙනවා. ඒ වගේම මේ දරුවන්ට ඒ විශ්වවිද්‍යාලය තුළ සපත්තු දන් රහණ කරලා රබර් තාන්න කියලා චීතවුන් අඳින්න කියලා මේ දරුවන්ට ඉංග්‍රීසියෙන් කතා කිරීම තහනම් කරලා මේ පරණ ඒවා සේම අපෝ මේ විශ්වවිද්‍යාලය තුළ පරණ මේ අය කටයුතු කරන යාම. එනිසා මේ ශිෂ්‍ය සංගමය තහනම් කිරීම මේ ශිෂ්‍යෝ දරුවන් කිරීමක් මම හිතන්නේ ඉතාම නිවැරදි කාරණයක්. ප්‍රවීණ සංගීත ශිල්පී නිහාල් නෙල්සන් මහතාගේ කලාතිබියට 50 වසරක් සපිරේ. ඒ නිමිත්තෙන් සංවිධානය කෙරෙනු ප්‍රසංගයක් කොළඹ මියුසික් විද්‍යාලයේ ශ්‍රවණාකාරයේදී ඊයේ පැවැත්වෙන. වසර 50යි නිහාල් ඇවිත් යනුවෙන් ප්‍රසංගය නම් කර තිබෙන. පරම්පරා කීපයක සංගීත ලෝලින් අතර ජනාතරයට පත් ගායන ශිල්පී නිහාල් නෙල්සන් දීපද රචකයෙකු සහ තනු නිර්මාණ ශිල්පියෙකු ලෙසද ප්‍රකටය. ලස්සනට පිපුණ වනමල් ගුවන් විදුලිය ඔස්සේ ප්‍රචාරය වූ ඔහුගේ ප්‍රථම ගීතයයි. ඒ 1963 මාර්තු 31 වැනි දිනයි. එදා මෙදා තුර නිහාල් නෙල්සන් ගායනා කළ එපා එපා මස් කන්නට, කුක්කු කුක්කු, කරුණාසුවඳ තවරාලු, 1-2-3, සල්ලි මිටි ගණන්, කාවඩි බයිලා වැනි ගීත ඉමහත් ජනප්‍රියත්වයට පත්විය. ශ්‍රී ලංකා බංගලාදේශ දෙවැනි තරගයේ පළමුවෙනිම සඳහා පන්දුවට පාර දෙන ශ්‍රී ලංකා කණ්ඩායම දිනේ නිමාන විට 1,18,000 රැස් කළා. බංගලාදේශ කණ්ඩායම පළමුවෙනිමේ දී රැස් කළ ලකුණු සංඛ්‍යාව 240ක්. තරගයේ පැවැත්වෙන්නේ කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රීඩාංගණයේ. කාසි වාසී දින ශ්‍රී ලංකා කණ්ඩායම ප්‍රථමයෙන් පන්දුවට පාර දීමේ අවස්ථාව බංගලාදේශ පිළට ලබා දුන්නා. මුල් පෙළ ප්‍රතිකරුවන් අඩු ලකුණු සංඛ්‍යාවකට දැවී ගියද මොමිනුල් හක් ලකුණු 64ක් සහ නසීර් හුසෙන් ලකුණු 48ක් රැස් කර බංගලාදේශ ලකුණු තත්ත්වය ඉහළ නැන්වීමට සමත් වුණා. රංගන හේරත් ලකුණු 68කට කඩලු 5ක් බිඳ හෙළුවා. නුවන් කුලසේකර ලකුණු 54කට කඩලු 3යි. හෙට තරගයේ දෙවැනි දිනය.